ඔන්න යාළුවනේ එහෙනම් ගොඩක් කාලයකට පස්සේ වීඩියෝ එකක් ගෙනල්ලා තියෙනවා. ගොඩක් කාලෙකින් තමයි මේ වීඩියෝ එකක් ගෙනල්ලා තියෙන්නේ. කොච්චර කාලද දන්නේ නැහැ, මතකත් නැහැ අත්‍තරම කිව්වා. හරි ගේම් ප්ලේ එකක් තමයි ගෙනල්ලා තියෙන්නේ. ගේම් ප්ලේ එක ගහන්න කලින් බලමු අපි මොකද්ද අපේ PC ස්පෙක් එක කියලා. දැනට තියෙන්නේ 16 RAM එක. එතනින් ගියාම i5 second gen එක තමයි තියෙන්නේ. අපි කාඩ් එකත් එහෙම බලමු. කාඩ් එක 660ක් තමයි යාළුවනේ තියෙන කාඩ් එක. GTX 660ක් තමයි තියෙන කාඩ් එක. එහෙනම් අපි ගේම් එකට යමු. let's go. මම ගේම් එක හොයාගන්න ඕනේ නේද කලින්. තම අපිට දෙයට ඉන්ස්ටෝල් කරේ මෙන්න මේක. මේ ගේම් එක ගහන්න නැත්තම් ඇත්තටම ඉඳලා වැඩක් නැහැ. මේක ඇත්තටම මට මතක නැහැ හදපු දවස් නම් මතක නැහැ ඇත්තටම. මම මෙතන අර පළවෙනි පොඩක් දෙනවනේ මිෂන් එකක් නෙමෙයි මිෂන් ට්‍රේනින් එකක් දෙනවනේ ඊට ගැහුවා මම. අපි එතනින් අයියන් යන්නේ. let's go boys. මේක ස්කිප් කරලා දාලා ඊළඟට ගිහිල්ලා මොකද්ද තියෙන්නේ බලමු. කතා කරන්නේ සවුන්ඩ් වැඩි වගේද? සවුන්ඩ් වැඩි වගේ මම සීස් පොඩ්ඩක් ඒත් වැඩි වගේ මට තේරෙන විදිහට වැඩි වගේ නැත්තම් වීඩියෝ එකේ අමාරු වෙනවා. මගේ කටහඬේ සද්ද එන්නේ නැහැ. ඊට පස්සේ වීඩියෝ වල අන්න ගිහ. නාම වෙනවා ඩෝම් වෙනවා. හරිම. යුක්‍රේන් මේ කොහෙද දන්නේ කියලා. මට පොඩ්ඩක් හිස්ටරි බලන්න බැරුණා. මට ඒ කියන්නේ ගැහුවට එහෙම අර ගහනවනේ ඉතින් කලිකට ගේම් හිස්ටරි බලන්න බැරුණා නැත්තම් අපරාධයි. බලමු මේක දැන් මෙතේ මම හිතුවා බෙස්ට් අවර් ලොකේෂන් නෑ. තාම නෑ. මේ ගහන්නේ මම මූලින් ගැහුවේ මම 7ද මම. 7 කියන්නේ හරිද? දැන් 8 නෑ. දැන් 7 බරගානක් යනවා ඉතින් නේ. මගේ වයස අවුල් වෙනවනේ කිව්වා. අපේ විදිහට මම බලන්න ඕනේ. වීඩියෝ දාන්න බැරුණේ හේතුන ගොඩක් තියෙනවා. ඉස්සරහට යන්න රිසීප් එකේ දාන්න ඔක්කොම දාලා තියෙන රිටින්ස් ටික මේක දාන්න. aduh video barang aku shit ya apa yang itu pak පැයපහෙන් ගෙපු යොහුම ගිරහන්න එබයි ඉතින් දැන් පැයපහෙන්ට වඩා කලින් ගහන්න පුළුවන් හරිද එක දිගට ගහන්න
ලැප් එහෙම දිනන ගනින්න නැත්තම් කේස් ඩෝ මට තුමනි මරුවා සිරාට සැපේ ඉන්නේ යුද්ධ කරා සැපේ ඉන්නේ ඔල්ලෝ නන්න වෑරම් පෙට්ටි ඇටවාටෙන් හද අඩුන අඩි අපේ කතාවරම යද්දී හොඳ මිෂන් එක් කියලා තිබ්බේ මේක හොඳ මිෂන් මට මතක නැහැ හරිද මම ඉතින් මේ ඊයේ ඩවුන්ලෝඩ් කරේ ගේම් එක අද ඉතින් ගහන්නේ මේතන තමයි ඊයේ අර එක පටු දිකට ගහන්න ඉතින් වෙලා නැහැ දැන් මේ කමෙන්ට් කරලා අහන්න එපා මොනවද ආඩම් කරන්නේ නැහැ ඒ කරන්නේ මේ ඇත්තම තිබ්බ ගන්න අමාරුයි කියන්නේ සාමාන්‍ය පර්ෆෙක්ට් එකක තියෙන ගන්න පාන්න පුළුවන් ආයේ ඒකට සත්‍ය කව ගහන්න පුළුවන් සත්‍ය හදලා ගන්න ආතල් කරගන්න මේ මල්ටිප්ලේයර් එකේ නම් මේ විත්‍යාසයෙන් වදිනවා හැක් නෙමෙයි එහෙම ෆින් එකක් තියෙනවා ආයෙත් නෙමෙයි ආයෙත් aduh Sydney ya ini kontrolnya mana kontrol amalon paten itu ya ini memang dibbar maru game එක මට සිදු මල්ටිප්ලේයර් ගහනවා නම් ආයි මේකේ මල්ටිප්ලේයර් වල තිබ්බ මේ ස්පෝර්ට් එකක් තිබ්බ මේකේ කාලයක් ගැහුවා හරිද පල්ලි වලට එහෙම ගැහුවා මේවා ඔව් වට ප්‍රසිද්ධුණ ගේම් ගන්න පහල ඇති දන්න නැති ඕන PC එක ගහන්න අම්මට ඕන PC එක කියන්නේ 4GB RAM මේ ගහද ඔන්බෝඩ් ඩීජේ ගන්න පුළුවන් ඉතින් මම ඉතින් මල්ටිප්ලේයර් ගහන්න පොඩ්ඩක් ඕනේ ඇති මං හිතන්නේ විදියට සිංගල් ප්ලේයර් එක නම් ගහන්න පුළුවන් ගොඩක් දුරට ගහන්න පුළුවන් තව ගේම් වගේක් තියෙනවා දාගෙන වීඩියෝ කරන්න වෙලාවක් නැති ප්‍රශ්නයක් තියෙනවා ගේම් ප්ලේ දාන්න බැරි ප්‍රශ්නයක් තියෙනවා දැන් 9 වෙනස් කරලා ගේම් ප්ලේ දාන්නේ හරිද දන්නේ නැහැ මේ ලැප්ටොප් මට නෑ තියෙනවා ගේම් එක ගැන කියන්නේ මම ඔබදුව කියනවානේ ඉතින් නැති පොඩ යන්නේ මෙහෙම ගහනවට වඩා මේ zoom කරලා ගහන එක ඇත්තටම අර
ගන්න ගහන එක නිකම් ගල් ගහන්නවා ග්‍රැනේඩ් දාන්න. යන්න විශ්වාස විස් කමිෂන් නැතම ගහන්න වෙන්නේ. බලමු ඉතින් PS මේක යන මාරුයි. අයියේ ඒකනේ වෙඩි කියන්න දෙන්නේ. කැම්මල් දෙන්නේ. මේකත් මම දෙන්නේ. අප්පා මේක පොඩ්ඩක් අමාරුයි ඈ. මට මතක විදියට පොඩ්ඩක් සේස්. මමහනික හાર્ඩ් දාලා මම තිබ්බේ. මේක කහන දැන් ඔයා ගන්න ඔයාලා. නෝ මාරුයි ඒක. පැය පහෙන් ඉවර කරා. හරිද? මම 7ේදී හරි 6ේදී හරි තමයි පැය පහෙන් ඉවර කරේ. මට අපේ උන්ට තෝ 7ේදී හරි 6ේදී හරි තමයි පැය පහ. ඒක එක දිගට ගැහුවා. එතකොට මේ ගේම් එක පළවෙනි පාර හරිද? මේ පළවෙනි පාර පැය 5ක් තියා ඉන්න පැය 3න් වගේ ඉවර කරලා මම ගේම් ප්ලේ එකෙන් මම දැක්ක මේ පැය 5න් පැය 3න් ඉවර කරලා තියෙනවා. YouTube එකේ දාලා තියෙන ගේම් ප්ලේස් එක මේ දාලා තියෙන ෆුල් ගේම් කියලා මේ ඉවර කරලා තියෙනවා මේ පැය 3න්. පැය 3න් ඉවර කරලා තියෙනවා. මේක මේ මොකක් හරි TV channel එකක් මොකක් හරි මේක channel එකක් කියන්නේ පරිණතිය නැත්නම් මේක මොකක් හරි මොනවද ගන්න දෙන්නේ මොනවද අපේදී තෝදි මේ වань ගන්න ඉවර කරන මේ තුන්වෙනි හරි හතරවෙනි පාරයි මම හතේදිම ගෙවුවා දෙපාරකට වඩා මම ගියා ඒක කියන්නේ ගන්න Yun paghahaw. ඉතින් බෝඩ්‍රේ මොකද වුනේ මිදස්ටි ඉලුරු කලියානේ ගේම් ප්ලේ ටිකක් දාමු ඉස්සරහට ගේම් දෙකක් විතර තියෙනවා නේද මේ ෆාර් ක්‍රයි එකක් තිබ්බා ඒක නම් පොඩ්ඩක් හැබැයි මේ අමාරු ගන්න කියන්නේ ගේම් ප්ලේ එකක් දාන ඒක පොඩ්ඩක් ලෝ දාලා තමයි ගේම් ප්ලේ දාගන්න ඕනේ. දැන් මිෂන් එක මෙතන ඉවරද? බලමු. මේකේ කාලයට එන ඇත්තටම මාර ක්වොලිටි. මේ මම හිතන විදිහට මම ඔක්කොම සෙටින්ග්ස් දාලා තියෙනවා මට මතකයි. ඔක්කොම සෙටින්ග්ස් දාලා තියෙනවා. Alumni lagi kemarin. Itu PlayStation yang mana? Mana udah itu hilang waktu gannya ini waktu ini. Lapin. RGB karena di
yang gue ingat dikit kan cara RPG nggak hari betulnya main gambalan මල්ටිප්ලේ එක හොයාගන්න ඕනේ ගහන්න පොඩ්ඩක්. මේක මල්ටිප්ලේ මං හිතන්නේ මේකෙන් වෙනම තියෙන මල්ටිප්ලේ එක ඩවුන්ලෝඩ් කරන්න. මේ ගේම් එකෙන් වෙන මල්ටිප්ලේ එක මොකක් කරේ එකක් පෙන්වනවා මට. මේක මේ චැම්පියන්ෂිප් පිටන් තියෙන අම්මට සිරි ආයි. හරියට ගහුවොත් අය සල්ලි තමයි. ෆ්‍රී ෆයර් PUBG වගේ නෙමෙයි ඉතින් ඒවට කලින් ආ මේවා තමයි. මල්ටිප්ලේයර් මේක සුපිරි. ස්ටුඩියෝ නේ. clear lap ini mah musiknya bang. අමුවාරය මෙතන ඔෆ් කරනවා නේද? අතන දැන් අර ටීවී වල වෙන්නන්නේ නැහැ නේ මුකුත් ඉස්සෙල්ල වෙන්නේ නැහැ නේ. අන්න එම් තමයි සීන් එකක් තියෙන්නේ බොයිස් යන්නේ කියලා මිෂන් එක. මම දැත්තම දැනගෙන නෙමෙයි. දැන් කියන්නේ දැනගෙන නෙමෙයි ගෙවුම් මම. මල්ද මේ ස්කිප් කරලා දාලා පින්නේ. මේකත් උන් මිෂන් එකක් දැනට 18ක් විතර ගිහිල්ලා තියෙනවා විනාඩි ගහනවා ටිකක්. මෙතනලා බලන්න නෑ බං උඹලා දැම්මට. ඒක නිසා ඉතින් අපි මෙතනින් නවත්තමු. ඉස්සරහට වැඩ නෙමෙයි මම බ්ලොග් ටිකක් ගේන්න ඉන්නවා බලමු. බ්ලොග් ටිකක් ගේමු අපි ඉස්සරහට අනිවාර්යයෙන්. ගේම් කොයි ගේම් ටිකක් නෙමෙයි මොනවද බ්ලොග් ටිකක් ගේමු අපි ඉස්සරහට ඇත්තටම. මේ දැක්ක විස්සම් කොටු වගේ මේ මෙන්න මේ ඉතින් ගේම් එක. මෙන්න මේකයි මේක නම් මේකත් ගහන්න පුළුවන්. මේ දෙකම ගහන්න පුළුවන් නිසා ගහගෙන ඉතින් ගහන්න පුළුවන්. මේක නම් පොඩ්ඩක් අමාරුයි ගේම් ප්ලේ එකක් දාන්න බලමු. උඩ ස්පෙක් බරට ඉල්ලම අර එක ගේම් එක මේක අනික හොල්මන් ගේම් එක පොල්ලු ටිකක් ගහන්න ඕන නැත්තම් තනියෙන් ගහලා අතල්ල යන්නේ නැහැ ඒක. මේ නැත්තම් දාන්න පුළුවන් ගේම් ප්ලේ අපි දාමු ගේම් ප්ලේ එකක් දාමු ඉස්සරහට. ගේම් ප්ලේ එකක් දාලා බ්ලොග්ස් ටිකක් ගහමු. එහෙනම් ඉතින් වෙනද වගේම කියන්න තියෙන්නේ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම ගිහලා subscribe කරන්න. පල්ලෙහා තියෙන bell icon එකත් all දාලා තියාගන්න අමතක කරන්න එපා. එහෙනම් අදට අපි කියපුණා ජය වේවා.